Kovasmi. Happy. Yeah, rae wenakan ara yuddha balan hitiya sirikote. Wata kiyanda Thomas. Me mara moleyak thamai eh. Mara mole? Aasiyave niyama moleyak thiyena. Me mole. Ei? Ei wa dakke nadda iye? Yage mole bale? Kaagene mole bale? Ai ali pakshe me. Me ali pakte mole bale. Pissu dane? Ha? O eke pakshe ayata ane moleyak thiyenawada? ఈ మొలే పావచ్చు కల తమ నాయకి ఆమె బలే రకగత్తి మొలే మొలే నేమే ఒక అలే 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 తరం ఈ తేరునే లొక్క పరాద లొక్క దిను నేనే మేమి లొక్క పరాద లొక్క దిను పరాదయ్యాను పరాదాయ్ కొహమద అనే అయ్యి వాడు అనే ఒయాగే మొలే దాని కొహమద దిను అని దాన్ ఈ చందే తిబ్బని ఏట పహాక్ ఉన్నాయి విల్లా హిటియా దాతునాక్ నిహా నెవునా පනස් දෙකක් පක්ෂව ඡන්දය දුන්නා. ආරයට බින්දුවයි. ආරයට බින්දුවයි. ඉතින් ලොක්කදිනු. එහෙම කොහමද මේ ලොක්කදිනුන් කියලා කියන්නේ? ඇයි ආරයට 52ක්ම කැමතිනේ? මේකනේ දිනුන් කියන්නේ. ඈ අපි දිනුම පරාජය බලන්න ඕනේ. නායකකම රැකගත්තද නැද්ද කියන එකේනේ. ඔය සජිත් ලොක්කදින්නේ නායකකම නෙමෙයි. එහෙනම් නායකකම තෝරන්න ඡන්දයක් ඕනද නැද්ද කියලා ඡන්දයක් තිබ්බා. අන්න ඒකෙන් තමයි උපනායකතුමා දින්නේ. එතකොට නායකකම රැක ගන්න ඡන්දේ. ඒකෙන් ලොක්ක දිනු. කොහමද මොලේ? යකු මරන්න වටිනවද? හරි. කල් මරණ එක තමයි එයාගේ දිනුව. එයා දිනුවන්. පට. Thomas and Gomez. Break නැති. පොලිටික් කතා.